ස්ත්‍රී පුරුෂ ප්‍රේමයේදී පුරුෂයෙකුට ඉතාම මේ ලෝකේ තියෙන වටිනාම මාරම දැකීම තමයි තමන් හිතින් ආදරය කරන කෙල්ලව දකින එක. කෙල්ලොන්ටත් එහෙමයි. කෙල්ලොන්ගේ හිතට දැනෙන මාරම ෆීලිං එක තමයි, මාරම දැකීම තමයි තමන් ආදරය කරන ක්‍රෂ් එක දකින එක. හදවතේ සමනළු පියාඹනවා වගේ හැඟීමක් ඇති වෙන්නේ ක්‍රෂ් එක දකිනකොට. කෙල්ල එනකන් වරු ගානක් බස් හෝල්ට් වල බලාගෙන ඉන්නවා. අපි හිතින් ආදරය කරන කෙනාගේ හරි, ඇත්තටම ආදරය කරන කෙනාගේ හරි කටහඬ පවා සැපතක් නෙමේද? දකින්න ඕනේ නෑ. කටහඬ ඇහුණත් ඇති. ඇමතුමක් ඔබගෙන් එනකල් ඉඳලා මග බලන් සිටියත් තව නෑ.